හායි යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට අද අරගෙන ආවේ ඇහැලියගොඩ අයිස්ක්‍රීම් කානිවල් එක. කානිවල් එක නම් ෆ්‍රී ටිකට්. හැබැයි ඉතින් ඇතුලේ තියෙන සෙල්ලම් වලට නම් ටිකට් කඩනවා. සෙනඟත් ලොකුවට හිටියේ නෑ. හැබැයි ඉතින් රෑ 10ට කානිවල් එක ඉවර වුණා. පොඩි අයට නම් සුපිරිම ෆන් එකක් ගන්න පුළුවන් සෙල්ලම් තිබුණා ගොඩාක්. ටිකට් වල ප්‍රයිසස් ගියේ නම් 300 400 ගණන් තමයි. ෆස්ට් ටයිම් තමයි ඉතින් මාත් මේක ගියේ. හැබැයි ඉතින් ආයේ යන්නේ නෑ කියලා හිතෙන තරමටම කැරකුණා. මේකේ උඩටම එක ගිහිල්ලා එක පාරට අතාරින තැනක් තියෙනවා. අන්න එතෙන් තියෙන ෆීලිං එක නම් අම්මෝ. A few moments later. මේ කැරකිල්ල නම් වචන වලට පෙරලන්න හරි අමාරුයි. ඔයගොල්ලොත් ගිහින්ම බලන්න. සම්පූර්ණ වීඩියෝ එක මියුට් කරන්න වුණා ඉතින් කොපිරයිට් ප්‍රශ්න හින්දා. වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ ගයිස්. ඉතින් මගේ වීඩියෝ ඔයගොල්ලෝ බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි..